Kashikoi Korean Center. 안녕하세요, 여러분. ඉතින් අපි කලින් ඉගෙන ගත්තා Sino Korean numbers ගැන නේ. මම කව කොටස් දෙකකට බෙදෙනවා. එකක් Sino Korean numbers සහ අනිත් එක native Korean numbers කියලා. ඉතින් අපි අද ඉගෙන ගන්න යන්නේ native Korean numbers මොනවද කියලා. එහෙනම් වැඩි කතා බහක් නැතුව අපි යමු පාඩමට. එහෙනම් අපි දැන් එකේ ඉඳලා බලමු කොහොමද native Korean numbers ගණන් කරන්න කියලා. එකට කියනවා හනා කියලා. හනා. දෙකට කියනවා තුල්. තුනට කියනවා සෙත්. හතරට කියනවා නෙත් කියලා. පහට කියනවා තසොත්. තසොත්. හනා, තුල්, සෙත්, නෙත්, තසොත්. ඒවා හල් තයන්නේ අවසන් වෙන්නේ නේ. එතකොට මෙතනදී සයන්න ඇවිල්ලා තිබ්බට අපි උච්චාරණය කරන්නේ හල් තයන්න. මතකයි නේද? හනා, තුල්, සෙත්, නෙත්, තසොත්. හරිනේ? එහෙනම් අපි බලමු 6 ඉඳලා. හයට කියන්නේ යොසොත්. පහට තසොත්, හයට යොසොත්. හරිද? ඊගාවට බලමු හතට කොහොමද එහෙනම් කියන්නේ කියලා. මෙතනදී වෙනස් වෙනවා. කලින් නම් හල් තයන්නේ මෙතනදී වෙනස් වෙලා තියෙනවා. හතට කොහොමද කියන්නේ? 일곱, 일곱. යොසොත්, 일곱. හරිනේ? අපි බලමු අටට කොහොමද කියන්නේ කියලා එහෙනම්. ඒකත් ටිකක් අමාරුයි වගේනේ. අටට කියනවා යොදොල්. මෙතන හල් කිරීම පච්චිම් දෙකක් තියෙනවා. හැබැයි එකයි උච්චාරණය කරන්නේ. මෙතනදී අපි හල් අයන්න තමයි උච්චාරණය කරගන්නේ. යොදොල් කියලා උච්චාරණය කරන්නේ යොදොල්. යොදොල්. හරිනේ? 9ට කියනවා අහෝ. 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 අහෝ කියලා තමයි 9ට කියන්නේ. 10ට කියනවා යොල්. යොල්. දැන් බලන්න මේවා ටිකක් ලියනකොට අමාරුයි නේ. එක දිගටම ඇවිල්ලා තියෙනවා. මෙතන තුල් කියන එක. එතකොට අහෝ, යොදොල්, ඉල්ගොප් නේ? අකුරු වැඩි වගේ නේද? එහෙනම් අපි බලමු එකේ ඉඳලා 10ට එක සැරයක් උච්චාරණය කරලා නේ. හනා, තුල්, සෙත්, නෙත්, තසොත්, යොසොත්, ඉල්ගොප්, යොදොල්, අහෝ, යොල්. Sino Korean numbers වගේ නෙවෙයි නේද? මේක නම් අමාරුයි. අනිවාර්යෙන්ම මතක තියාගන්න ඕන හොඳට කටපාඩම් කරලා. අරක එක අකුරයිනේ නේ? මේකේ එහෙම නැහැ. හරි නේද? ඉතින් මෙතනදී තව වැදගත් දෙයක් ඔයාලට කියන්න ඕන. මෙතන 1 2 3 4 කියන සංඛ්‍යා වැදගත් වෙනවා. ඒ ඇයි කියලා දන්නවද? දැන් අපි මේවා ලියද්දි ලියන්නේ හනා, තුල්, සෙත්, නෙත්. හැබැයි අපි භාවිත කරනකොට මේ හනා කියන එක හන් බවට පත් වෙනවා. තුල් එකෙන් හල් අයන්න ඉවත් වෙලා තු. සෙත් එකෙන් හල් තයන්න අයින් වෙනවා සයන්න. එතකොට සේ. නෙත් එකෙනුත් ඒ විදියමයි මෙතන සයන්න අයින් වෙලා අපි යවන්නේ කියලා තමයි උච්චාරණය කරන්නේ. ඒ කියන්නේ අපි භාවිත කරද්දී අපි අපේ වයස කියනකොට භාවිත කරන්නේ මේ native Korean numbers.
ඒ වගේම වේලාව ගණන් කරනකොට පැය ගණන් කරන්නේ native Korean numbers වලින්. එතකොට ඒ හැම අවස්ථාවකදීම මෙයාව අපි 1 2 3 4 භාවිත කරන්නේ han tu se ne කියලා. හරි නේද? ඒක මම ලියලා පෙන්නන්නම්. මේ විදියට hana han තුල් එක තු වෙනවා. ඒක නම් මතක තියාගන්න ලේසි. මොකද පච්චිම් එක ඉවත් වෙනවා. සෙත් එක සේ නෙත් එක නේ බවට පත් වෙනවා. han tu se ne. හැබැයි අපි ලියද්දි ලියන්නේ hana tul set net. අපිට ලියද්දි මේ විදියට ලියන්න බෑ. හරි නේද? අපි භාවිත කරනකොට තමයි මේ හතර කෙටි කරලා භාවිත කරන්නේ. එතකොට 11 12 13 14 කියද්දි මෙයාලම කෙටි කරලා තමයි භාවිත කරන්නේ. එතකොට 20ත් එක්ක එකතු වෙද්දි 30 40 50 60 70 80 90 ඒ හැම එකක් එක්කම 91 92 93 94 අපි භාවිත කරනවා නම් ඒ හැම අවස්ථාවකදීම අනිවාර්යෙන්ම මේ හතර දෙනාව අපි කෙටි කරගන්නවා මෙන්න මේ ආකාරයට han tu se ne කියලා. හරි නේද? එහෙනම් තව එක සැරයක් 1 ඉඳලා 10ට වෙනකම් මාත් එක්ක උච්චාරණය කළා. ඊට පස්සේ අපි 11 ඉඳලා කොහොමද කියන්නේ කියලා බලමු. hana tul set net tasot yosot ilgop yodol ahop yol. හරි නේද? එතකොට 10ට කියන්නේ යොල් කියලා. එහෙනම් 11ට කියන වැත්තේ කොහොමද? 10ට කියන්නේ යොල්. එකට කිව්වේ කොහොමද? හනා කියලා. එතකොට 11ට කියන්නේ යොල් හනා. යොල් හනා කියලා. මෙතනත් අපේ අර කලින් අපි ඉගෙන ගත්තේ මොකද්ද? සයින කොරියන් නම්බර්ස් වල වගේ ඕඩර් එකට මෙතනත් එනවා. 10ට කියන එක දැනගෙන හිටියම අපිට 19ට වෙනකන් හදා ගන්න පුළුවන්. එකේ ඉඳලා 10ට පුළුවන් නම් අපිට 19ට වෙනකන් මෙතන හදා ගන්න පුළුවන්. ඇයි 10ට කියන්නේ යොල් කියලා දැන් දන්නවා. එකේ ඉඳලා 9ට වෙනකනුත් දන්නවා. එතකොට යොල් කියන එක මුලට ඇවිල්ලා හනාතුල් සෙද්නෙත් තසොත් යොසොත් කියන ටික අගට ඇවිල්ලා තමයි 19ට වෙනකන් හදාගන්නේ. එතකොට 20ට කියද්දී වෙනස්ම නමක් එනවා. ආයෙම 20ට ආයෙ හනාතුල් සෙද්නෙත් තසොත් එකතු කරගන්න තියෙන්නේ අගට. ඒක තමයි මේකේ තියෙන්නේ. අර කලින් එකේ වගේ සයිනෝ කොරියන් නම්බර්ස් වල වගේ 20 30 40ටත් අපිට හිතලා හදා ගන්න බෑ. මේකේ වෙනස්ම නම් ටිකක් එනවා 20 30 40 50 60 70 80 90 කියන එකට. ඒ නිසා ඒ ටික මතක තියෙනවා නම් එකේ ඉඳලා 10ට මතක තියෙනවා නම් අපිට මේ native Korean numbers වලත් එකේ ඉඳලා 99ට හදාගන්න එක හරිම simple. හරි නේද? එහෙනම් 12ට කියන එක මේ විද්‍යාවලට හදාගන්න පුළුවන්. කීයද? යොල් තුල්. එතකොට මේක යොරන් වෙනවා. ඇයි හනා එක හන් වෙනවා. ඇයි මම ඒක යොරන් කියලා උච්චාරණය කරේ? මෙතනදී මේ රයන්න අයන්නත් එක්ක එකතු වෙනවා. හයන්න කියන්නේ කොරියන් හෝඩියේ සාමාන්‍යයෙන් ගොඩක් වෙලාවට ඇත්තටම සයිලන්ට් අකුරක්. වැඩි කෑ කරන්නේ නැති අකුරක් තමයි හයන්න කියන්නේ. ඒ නිසා එතනදී හයන්න ඉවත් වෙලා මෙන්න මේ හල් අයන්න අයන්නත් එක්ක එකතු වෙලා යොරන් කියලා අපි ආව උච්චාරණය කරගන්නවා. හරි නේද? ඒක මම පස්සේ ආයෙම ලියලා පෙන්නන්නම්. එතකොට 13ට යොල් කියන එක ලියා ගන්නවා. 3ට කිව්වේ කොහොමද? හනා තුල් සෙත්. යොල් සෙත්. එතකොට මෙයා කෙටි කරලා යොල් සේ කියලා භාවිත කරනවා. හරිනේ? ඊගාවට
යොල් කියන එක ලියනවා. හතරට net යොල්නේ කියලා තමයි භාවිත කරන්නේ. හරිනේ net එක නේ වෙන නිසා. එතකොට 15ට 10ට යොල් ඒක වෙනසක් වෙන්නේ නැහැ. යොල් තසොත් යොල් තසොත් හරිනේ 16ත් ඒ විදියමයි යොල් කියන එක ලියා ගන්නවා 6ට කොහමද යොසොත් එතකොට යොල් යොසොත් පහෙන් එහාට වෙනස් වෙනවද කෙටි කරලා භාවිත කරනවද නැහැ එකේ ඉඳලා 4ට වෙනකන් විතරයි වෙනස් වෙන්නේ 7ට කිව්වේ කොහමද හනාතුල් සෙත් නෙත් තසොත් යොසොත් ඉල්ගොප් යොල් කියන එක ලියා ගන්නවා යොල් ඉල්ගොප් 7ට කියන්නේ ඉල්ගොප් 10ට කියන්නේ යොල් 18ටත් ඒ විදියමයි යොල් යොදොල් යොල් යොදොල් 18ට එතකොට 19ට යොල් අහොප් 9ට කියන්නේ අහොප් 10ට කියන්නේ යොල්. එතකොට 10ට කියන එක මේ හැමතැනදීම මොකද්ද? මුලට එනවා. ඊට පස්සේ 1 2 3 4 5 6 7 8 9 කියන ඒවා අගට එකතු කරගන්නවා. එතකොට 20ට කොහොමද කියනව ඇත්තේ? විස්සට කියන්නේ සුමුල් 20ට කියන්නේ සුමුල් කියලා. ඒ නිසා තමයි මං කිව්වේ native Korean numbers වල 20 30 40 50 60 70 80 90 කියන numbers වලට කියන එක අනිවාර්යෙන්ම කටපාඩමින් මතක තියාගන්න ඕන කිව්වේ. අපිට ඒක හිතින් හදාගන්න බෑ Sino Korean numbers වල වගේ. අනිත් ටික ගැටලුවක් නෑ එතනින් එහාට 21 22 23 24 හදාගන්න පුළුවන්. හරි. අපි දැන් බලමු එහෙනම් කොහොමද කියනව ඇති කියලා. දැන් 20ට කියනවා සුමුල් කියලානේ. එතකොට 21ට කොහොමද කියනව ඇත්තේ? 20ට සුමුල් නම් එකට කියන්නේ හනා. සුමුල් හනා. එතන ඉඳලා මං හිතනවා 29ට වෙනකන් හදාගන්න එක ප්‍රශ්නයක් නැහැ. මේ 11 ඉඳලා 19ට වෙනකන් අපි හදාගත්තු ආකාරයටමයි හදාගන්නේ වෙනස් වෙන්නේ මෙතනදී අපි යොල් කියන එක ඉස්සරහින් ලියාගත්තා මෙතනදී සුමුල් කියන එක ඉස්සරහට එනවා අනිත් ටික ඒ විදියටම අපි අගට එකතු කරගන්නවා හරි නේද එහෙනම් උච්චාරණය කරලා බලමු යොල් හනා යොල් තුල් යොල් සෙත් යොල් නෙත් යොල් තසොත් යොල් යොසොත් යොල් ඉල්ගොප් යොල් යොදොල් යොල් අහොප් සුමුල් හරි නේද මෙතනදී කොහොමද වෙනස් වෙන්නේ යොල් හන් බවට පත් වෙනවා මම කව උච්චාරණය කරන්නේ යොරන් රයන්න අයන්නත් එක්ක එකතු වෙනවා හයන්න සයිලන්ට් එතකොට යොරන් කියලා තමයි උච්චාරණය කරන්නේ. එතකොට මේක යොල් තු වෙනවා. මේක යොල් සේ වෙනවා.
මේක යොල්නේ බවට පත් වෙනවා. හනාහන් තුල්තු සෙත්සේ නෙත්නේ බවට පත් වෙනවා. මේක හැම එකක් එක්කම එහෙමයි. 30 ගණන් වලට යද්දි 40 50 60 70 80 90 ඒ හැම තැනදීම මේ විදියමයි. ඒ නිසා අමතක කරන්න එපා. 1 2 3 4 විතරක් නෙමෙයි අපි කෙටි කරලා භාවිත කරන්නේ. හරි නේද? මේ විදියට තමයි එහෙනම් native Korean numbers අපි ගණන් කරන්නේ. මම හිතනවා ඔයාලට Sino Korean numbers වගේම native Korean numbers ගැන අද හොඳ අවබෝධයක් ලැබෙන්නේ නැති කියලා. ඉතින් Sino Korean numbers වලට වඩා ටිකක් විතර අමාරුයි native Korean numbers. නමුත් හොඳට පාඩම් කරගත්තොත් ඒක ගැටලුවක් වෙන්නේ නැහැ. එහෙනම් තවත් මේ වගේම වැදගත් පාඩමකින් නැවතත් හමු වෙමු. ගිහින් එන්නම්. 감사합니다.